Isuti Mang Itama Tage කරනවා බොහොම අගය කරනවා නියෝජක කතානායකතුමනි ඔබතුමාලා ඒ කියපු පාර්ලිමේන්තු සම්ප්‍රදාය රකින්න පුළුවන් වැඩ පිළිවෙලක් ඇති කරන එක අපි අගය කරනවා ඒ වගේම ඇසිස්ටන්ට් සෙක්‍රටරි ජෙනරල්ටත් ඒ වගේම ස්තුතිවන්ත වෙන මතක් කරලා අපි හරියාකාර විදිහට ගෙනියන එක. ඒව අවසන්. අපට අවශ්‍ය වන්නේ පාර්ලිමේන්තුවේ අද මේ තියෙන රටේ ආර්ථික කඩාවැටලා තියෙන අවස්ථාවක ඔතන පුටුවක් කඩන්න පුද්ගලෙක් එව්ව නිසා තමයි අපි මෙතන පටන් ගත්තේ මේ ප්‍රශ්නය. මොකද එදා මේ ප්‍රශ්නේ අජිත් පෙරේරාට ඇති කරලා මේ පාර්ලිමේන්තු සම්ප්‍රදාය නැති කරන්න හැදුවා. අද ඒක මතක් කරලා ඔබතුමාලා අද මෙතනට ඇවිල්ලා යන ගමන අපි අගය කරනවා. ඒ නිසා නියෝජක කතානායකතුමනි ඔබතුමා පාර්ලිමේන්තුවේ ගරු කතානායකතුමා නියෝජක කතානායකතුමා නියෝජකාරක සභාපතිතුමා නොමැති අවස්ථාවක මූලාසනය ගැනීමේ පැනල් එකක් තියෙනවා. ඒ පැනල් එකට අපහාස කිරීම සුදුසු නැහැ. ඒ නිසා මම ඊටාම ගෞරවයෙන් කියනවා ගරු රවි කරුණානායක මන්ත්‍රීතුමාට මොන ප්‍රශ්න තිබුණත් ඒවා විසඳා ගැනීමේ පාර්ලිමේන්තු සම්ප්‍රදායක් තියෙනවා. එසේ නැතුව පාර්ලිමේන්තුවේ මූලාසනය දරන තැනැත්තන්ට තමන්ට හිතූ පරිදි එක් වචන පාවිච්චි කිරීම හෝ විවේචනය කිරීමෙන් වළකින්න කියලා. එයයි පාර්ලිමේන්තු සම්ප්‍රදාය. හිටපු නැති පුද්ගලයෙක් ඇවිල්ලා කියලා මොන වචනද මම පාවිච්චි කරලා තියෙන්නේ? මම අහන්නේ නෑ මොනවද අපහාස කර වචන? මොනවද අපහාස කරපු වචන? ඔබතුමාලා හිතුව මත ටිකක් කේකව කියලා හරියන්නේ නෑ. මම අහනවා මොකද්ද කතා කරපු වචන කියලා. ඔෆිකඩි Are you very clear? මේ පාර්ලිමේන්තුවේ හිටියත් නැතත් චෙයාර් එකේ ඉන්න තැනත් තව චැලෙන්ජ් කරනවා മന്ത്രിවරේ. ඒ മന്ത്രിවරයා අයන්නේ දන්නේ නැති බබෙක් කියන Honorable Ravi Karunanayake. Garu Ravi Karunanayake Mata. Honorable Deputy Speaker. Yeah. Garu Ravi Karunanayake Mata. Mama Boha. Mama කරුණා කරලා ගරු රවි කරුණානායක මහතාට කතා කරන්න අවස්ථාව දෙන්න. Honorable members, Honorable Ravi Karunanayake on seat. මන්තුමා කරුණා කරලා ගරු රවි කරුණානායක මහතාට කතා කරන්න ඉඩ දෙන්න. Honorable please. වාඩි වෙන්න මන්ත්‍රීතුමන්ලා. කරුණා කරලා මන්ත්‍රීතුමන්ලා වාඩි වෙන්න. කතා කරන්න කරු මන්තුමා මම කතා කරලා ඇහෙන්නේ නියෝජක කතානායකතුමනි Honorable Deputy Speaker, right is might, not might is right. Just because he shouts doesn't mean that we get frightened and we sit down. All we ask him is that when he was named, we said we oppose him, and he came and sat there. Who is disrespecting the chair? When we said don't come, when he comes, that is the problem that is there. He comes and sits and then says, I'm the chair. Sir, the deputy chairman of committees who presided there called me to the chair. He has all the right. And sir, this member chose to insult the chair. I must bring to your notice. I was not removed by the speaker. Honorable Fernando. Sir, let me finish. Deputy Speaker. Honorable Harin Fernando. We were given a කරුණා කරලා එක මන්ත්‍රීතුමෙක් කතා කරන්න එකවර Deputy Speaker, we met the speaker last time when we had an incident. And speaker assured us that
Mr. Aswar will never sit on this chair. So you all are. That's not a point of order. Honorable Dayasiri Jayasekaran. ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ මූලාසනයේ ඉඳගන්න සාමාන්‍යයෙන් අපි සභාව විදිහට යෝජනාවක් ගේන්න ඕන. ඉතින් කිසිම වෙලාවක අස්වර් මැතිතුමාව සභාවේ යෝජනාවක් ගෑනලා මූලාසනයේ ඉඳෙන්නේ නැහැ. එතුමා බලාත්කාරයෙන් තමයි මේක ඇවිල්ලා ඉඳගත්තේ. ඉතින් බලාත්කාරයෙන් ඉඳ ගැනීම මූලාසනයේ අපි ඉන්න මේ පැනල් එකේ ආපු සම්ප්‍රදායක් නෙවෙයි. ඒ නිසා මම ඔබතුමාට ගෞරවයෙන් කියන්නේ බලාත්කාරයෙන් කෙනෙකු පුටුවේ ඇවිල්ලා ඉඳ ගන්නවා කියන්නේ ඒක අපිට කරන අපහාසයක්. පාර්ලිමේන්තුවට කරන අපහාසයක්. Sir, please kindly listen to my point of order, sir. Now he is Dayasiri member is even challenging the order made by the deputy chairman at that time he invited. I was never asked not to take the chair. Speaker has shut up, all you wait. Sir, I was never asked the speaker not to take. I was asked by the speaker, never asked. No order speaker has made. Therefore, sir, they were insulting the chair at that time and also now choosing to insult the deputy chairman. Who? Now I am giving enough opportunity to either side. Honorable Ravi Karunanayake, continue. And I respect the deputy speaker for coming and sitting on the chair and bringing respect to the chair. And we never basically disrespected the chair. It was the others who came and sat there and disrespected the house. And that's a problem. And I guess a veteran speaker such as my good friend, his amiable and generous disposition got somewhat perturbed. And he came running and was shouting. I don't understand as to why he did so. And I'm sure the sanity has prevailed now and his cooler thoughts are making him feel as to what he uttered. But all I say is, never mind, everybody errs. And it's human, let's go forward, but ensure that these type of things don't happen again. We are very, very conciliatory as opposition, but that doesn't mean that we take any rubbish that is put in there. So all we basically say is, නියෝජ්‍ය කතානායකතුමනි අපි අගය කරනවා. ඔබතුමා මෙතනට ඇවිල්ලා මේ ප්‍රශ්න විසඳාම අපි අගය කරනවා. මෙතන අගමැතිත් හිටපු අගමැතිත් ඔක්කොම ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරු ඇවිල්ලා තිබෙනවා. අපි මෙතන අහනවා වැදගත් දෙයක්. අපි මේ පනත් ගැන කතා කරනවා. අද ජාත්‍යන්තර ලෝකේ ලංකාව හුදකලාවේ ගමන් කරන්නේ. අපේ ලංකාවට ආදරෙම අපේ ඉතාමත් මිත්‍රශීලීව සිටපු ඉන්දියාව අද කොහෙද සිටින්නේ? පළවෙනි වතාවට නිදහසට පස්සේ මානව අයිතිවාසිකම් යෝජනා කියලා අපට විරුද්ධව ඡන්දය දුන්නා. අදත් අපි මේ විපක්ෂයක් වශයෙන් ආණ්ඩුවට උදව් කරන්න යන අවස්ථාවක ආණ්ඩුව සහයෝග ඕනේ නැහැ කියනවා. ඒ කියන අවස්ථාවේදී දිනුල එනවා කියලා ප්‍රාර්ථනා කරනවා. නමුත් මේ කියන අවස්ථාවේ අද ඉන්දියාවකටත් යන්න බැරි තත්ත්වයක් ඇතිලා තියෙනව නේද? මේ කියන අවස්ථාවේ ගරුතර බෞද්ධ ස්වාමීන් වහන්සේ දෙනමක් ඒ ඉන්දියාවේ ඇතිවලා තියෙන ඒ ප්‍රශ්නේ අපි පිළිකුල් කරන ඉතාම තරයෙන්ම ප්‍රතික්ෂේප කරනවා. අප මේ ආණ්ඩුවෙන් අහනවා මෙතෙක් තුර මෙහි ලොකුට සද්ද කර මුළු ලෝකෙටම තමාගේ තියෙන නිදොස්භාවය ප්‍රකාශ කරන අවස්ථාවේදී ඇයි මේ ආණ්ඩුව ඉන්දියාවට කතා කළ මේ ස්වාමීන් වහන්සේ වුණ දේ ගැන කතා කරන්නේ නැත්තේ? මහබෝධි ස්වාමීන් වහන්සේලා ඉතාම අනගි සේවයක් එහෙ කරනවා. මෙහි ලොකුවට එක පැත්තකින් අකුරැස්සේ මුස්ලිම් ප්‍රශ්නයක් ඇති කරගෙන මේ ආණ්ඩුව දඟලනවා. අනිත් පැත්තෙන් හලාල් ප්‍රශ්නයක් උස්සගෙන යනවා. ඊට පස්සේ වීර කැටිය හම්බන්තොට ඊයේ මත්තල අරිනකොට ඊයේ හැන්දෑවේ ක්‍රිස්තියානි පල්ලි වලට ගහලා තියෙනවා. ඒ වගේම වත්තල මුස්ලිම් හින්දු දේවස්ථානයකට ප්‍රශ්න ඇති කරලා තියෙනවා. ඉතින් මේ ආර්ථික ප්‍රශ්න ඇති කරන්න ඉස්සෙල්ලා රටේ ජාත්‍යන්තර ලෝකයේ සමගිතාවයක් ඇති කරන ආගමික ප්‍රශ්න විසඳීමට මම හිතන්නේ අති විශේෂයි. අපි ත්‍රස්තවාදී ප්‍රශ්නයක් ඇති වුණා. නමුත් කරුණාකර ආගම් ප්‍රශ්න ඇති කරන්නේ නැතුව ගමන් කරන්න ඕනේ කියන එක මේ ජ්‍යෙෂ්ඨ අගමැති හිටපු අගමැති අපේ ෆෞසි අමිතුමාලා මේ වගේ අයගේ අදහස් යොමු කරගෙන ආණ්ඩුවක් ඉදිරියට යන්න පුළුවන් නම් තියෙන ප්‍රශ්න අඩු වෙනවා මිසක් වැඩි වෙන්නේ නැහැ නේද? ඒ නිසා අපි අහනවා අද ඉන්දියාවේ මේ ස්ථාවරය ගැන ආණ්ඩුව මොනවද කියලා තියෙන්නේ? දැන් පෙළපාලි යනවා. නමුත් ආණ්ඩුවෙන් ප්‍රකාශයක් කළා තියෙනවද? මේ ජෙනීවා ගැන අපි මේ කතා කරනවා. මීට අවුරුදු දෙකකට ඉස්සෙල්ලා ලේබර් GSP නැති වෙනකොට අපි කිව්වා මේ රටේ බදු දාන්න එපා. කරුණාකරලා ලේබර් GSP එකේ තියෙන අපේ එක්සත් ජාතික පක්ෂ ලබලා දුන්න එක, චන්ද්‍රිකා කුමාරතුංගලා ඒක තහවුරු කරපු එක, කරුණාකර එක නැති වෙන එක US ඩොලර් මිලියන 1100ක් රටට අහිමි වෙනවා. මොනවද එදා මහ බැංකුවේ අධිපති කිව්වේ? මොන පිස්සුද? මේ විපක්ෂ හීන ලෝකෙක ඉන්නේ. අද වාණිජ මණ්ඩල කියනවා ලංකාවට අහිමි වෙලා තියෙනවා රුපියල් බිලියන් 145ක්. බිලියන් 145 කියන්නේ කෝටි 14500ක්. ඉතින් මේවා කඩු ඇත කොස්සටද? මේවා අහිංසක භූමිතෙල් මිලට එකතු කරලා තව රුපියල් 10ක් එකතු කරන්නේ ඒක ලබා ගන්න බැරි නිසා
අද ඇඟලුම් කර්මාන්ත 271ක් වහලා තියෙන්නේ. 275 textile companies have closed because of the loss of labor GSP that is there. I'm asking the senior ministers that are there, is this the way that you take the economy to the cleaners? At a time when every single cent is important in this country, you all have the sense of arrogance to basically question the EU when it says something be behoved on them to give it to you all. That you all said, no, we don't want this. I don't want the country in any way to basically be subservient to any country to get its dues. But when it has got, we have got to protect it. And today if we had that 145 billion that is at disposal of the exporters, you don't need to tax the people of the petrol charges that have been increased, the 50% increase on the electricity, the increase in cost of living that is going up by the day, the salary increases. If you had the 145 billion coming in the private sector, you're going to utilize the taxes on that in order to ensure that you give at least 20% salary increase. Honorable Vasudeva Nanayakkara, I know you're very concerned in trying to increase the revenue, but remember the other side of the economy is that you're going to reduce your costs. If you increase your costs and try to reduce your revenue, it's a recipe for disaster. And that is what is going on at this particular moment. Then me kata karana velawe man kiwwa wage ee jatiwadi agamwadi prashna samitayata pat kala ratata yam widiyaka idiri dakmak sahitawa antawadi nowana me desapalana nayakatwayak අවශ්‍යයි. මේක ප්‍රශ්න කළ රටේ මෙවැනි දේවල් ඇති වුණොත් ජෙනීවා වල උත්තරේ හිතකාරී වෙන්න බෑ අප රටට. අපි ආණ්ඩුවෙන් අහනවා මේ අවස්ථාවේදී කරුණාකර මේ ජෙනීවා මේ යෝජනාව ඒ ලෝකෙ ගේන එක ලංකාවට අහිතකර වෙන විදිහකට කටයුතු කරන්න දෙන්න එපා. අපි කවදාකවත් කියන්නේ නැහැ ඒ අයගේ අවශ්‍යතා අනු මේව කරන්න කියලා ලංකාවේ කීර්ති නාමය ආරක්ෂා කරන්න කියන එක විතරයි අපි එක්සත් ජාතික පක්ෂයක් වශයෙන් මෙයා ඉල්ලන්නේ. මොකෝ එවැනි ප්‍රශ්න ඇති වෙනකොට අන්තිමට මුළු ලෝකෙම ලංකාව දැස බලන්නේ මොනවාද ප්‍රශ්නයක් තියෙනවා කියන එක. අපි ගමේ චණ්ඩිය වගේ කෑ ගහලා හිතන්න එපා මුළු ලෝකෙම දන ගහනවා අපේ කකුල් ළඟ කියන එක. ලෝකෙ තියෙන්නේ ලංකාව ඇතුලේ නෙමෙයි, ලංකාව තියෙන්නේ ලෝකෙ ඇතුලේ. ඔබතුමාලා චණ්ඩිපත් කියලා දාන්න අර විමල් වීරවංශ වගේ මාරන්ති උපාසයක් ඇති කරන්න. ඇයි ඔබතුමාලා බැංකි මූල්ලට පෙන්නුවේ? ඔබතුමාලා මෙතන කෑ ගහලා වැඩක් නැහැ. පුංචි රටවල් තමයි ඊට වැඩි පුංචි රටවල් මීට වැඩි සාර්ථකත්වය ලබලා තියෙනවා. අපිට වැඩි පොඩි රටක් තමයි මාලදිවයින මීට වැඩි සාර්ථකත්වයෙන් තමයිගේ ප්‍රශ්න විසඳලා තියෙනවා. මෙතන ගිහිල්ලා අරක පුච්චලා මේක පුච්චලා බැංකි මූල්ට බැනලා ජෙනීවා වල යන රටවලට බැනලා ඇමරිකාවට මුකුල කළා හරියන්නේ නැහැ. අපි ඔක්කොම අමතක කරමු. අපේ හිතවත් මිත්‍රම ඉන්දියාව ගැන මොනවද වෙලා තියෙන්නේ? ඉන්දියාව අපිත් එක්ක තරහද? මොනවද කියන්නේ? ඒගොල්ලන් කියන්නේ කරුණාකර මහින්ද රාජපක්ෂ බැංකි බුණ්ඩ කියපු දේ කරන්න. ඔබතුමාලගේ ආණ්ඩුවේ කැබිනට් එකෙන් පත් කරපු LLRC එක කටයුතු කරන්න. ඔබතුමාලා GL පීරිස් යස්වත් සිංහ එක්ස්ටර්නල් මිනිස්ටර් ඉන්දියාවෙන් 2012 මාර්තු මාසයේ ආව ඒ ප්‍රකාශ ක්‍රියාත්මක කරන්න. ඊට වැඩිය මොකුත් කියන්නේ නැහැ. ඒ වගේම තමාගේ මේ ස්වාධීන කොමිසම LLRC කියලා තියෙන දේ ක්‍රියාත්මක කරන්න. ඉතින් මේක අපෙන් අහන්න එපා. අපි විපක්ෂෙන් ඉන්නේ. ඔබතුමාලා අපර චණ්ඩිපාත් දාලා හරියන්නේ නැහැ. දාන්න කියලා ඕක දාන්න අද සෙනට් කෙරීට. ඕක දාන්න ඩේවිඩ් බිලිබෑන්ට. ඇයි නැත්තේ? ඉන්දියාවේ අද ස්වාමින් වහන්සේ කෙනෙක්ට ජෙහෙ ගිහිල්ලා ඉන්න බෑ. ඉතින් ඒක තමයි මේ ගැන්ග්ස්ටර්ස්ලා වගේ තමයි. මේ ගැන්ග්ස්ටර්ස්ලා කිසි වෙනසක් නැහැ. ගන්න ඉතින් බොහොම හොඳයි. ඇයි ප්‍රකාශ කරන්නේ නැත්තේ ආණ්ඩුව? අද විපක්ෂෙන් අපි කියන මේ ආණ්ඩුව ඉතාමත් ලැජ්ජා සහගත වැඩ කරලා ඇයි කිව්වේ නැත්තේ මේ ස්වාමීන් වහන්සේ කරපු අගෞරවය? ඇයි ඒ වගේ නිදහසේ සද්දරතු ඉන්නේ? මේවා තමයි ඔබතුමාලා එක පැත්තේ අන්තවාදයේ වපුරනවා. ඊට පස්සේ ඒකේ එන උත්තර අනුව රටේ සම්පූර්ණ සමගිතාවය නැති වෙනවා. අර කිව්වා වගේ එක පැත්තේ වීරකැටියේ හම්බන්තොට එතන පල්ලි පුච්චනවා. අනිත් පැත්තෙන් අකුරැස්සේ මුස්ලිම් පල්ලි එතන පුච්චනවා. වත්තල හින්දු පල්ලි මේවා කරන මොකද්ද මේ රටේ තියෙන මේ ප්‍රශ්නය? මේ ලංකාව කියන්නේ සාරවත් බිමක්. මේ ඒකේ ඉන්න මේ ලංකාවේ ශ්‍රී ලංකා අනන්‍යතාවය තමයි වැදගත්ම දේ. ඒකේ සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් මලේ ඔක්කොම ඉන්නවා. ඉතින් ඒ සියලු දෙනාට මේ අවස්ථාව දෙලා මේ වගේ පනත් ගෙනට වැඩිය කරුණා කළා රටේ තියෙන සමගිතාවය ඇති කිරීම තමයි අති විශේෂ වන්නේ. ඒ වගේම තමයි මම කිව්වා වගේ අද මේ රටේ ජීවන විද්‍ය අඩු කරන්න අවශ්‍ය නම් තමාගේ තියෙන ඉන්පුට් කොස්ට් එක අඩු කරන්න අවශ්‍යයි. අද විදුලි බිල 150කින් වැඩි කරන්න හදනවා.
අපි අහන මහජන උපයෝගිතා කොමිසමෙන් ඔබතුමාලා මේ විදුලි බල මණ්ඩලය වැඩි කරන්න කියනවලු මේ මිල වැඩි කරන්න අවශ්‍ය නම් අපිට කියන්න. ඇයි මේ වැඩි කරන්න අවශ්‍ය වන්නේ? මේක දූෂණයද? අකාර්යක්ෂමතාවයද? නැත්නම් අනෙක් රජයේ ආයතන ගෙවන්නේ නැති එකද? මූල්‍ය අරබුදයක් තියෙනවද? මොකද නිකරුණ ඇවිල්ලා කිව්වොත් අපිට 150ක් වැඩි කරන්න ඕනේ කියලා. ඒක හරි ප්‍රශ්නයක් ඇති වෙනවා. දැන් අපේ ෆෞසි අහමතුමා ඊටාමත් ඕනේ කමින් එදා තෙල් මිල අඩු කරන්න ඕනේ කියලා සටන් කරා. අන්තිමට ඔක්කොම එතුමාගේ ඔළුවට දාලා එතුමා පැත්තකට දාලා ජේෂ්ඨ ඇමතිවරයෙක් මට පත් කරලා තියෙනවා. ආසනෙත් දීලා ආසනෙත් දෙකට කල්ලා අයියෝ තිබ්බ ආසනෙත් දෙකලා තියෙනවා. එතුමා පුළුවන් ද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කොළඹ මැද කොළඹ උතුරු කොළඹ ෆෞසි නම නැතිව දේශපාලනය කරන්න ඒ පැත්තට. මේ ඒ පැත්තෙන් නුවරින් මෙතනට පැන්නයි කියලා පුද්ගලෙක් හිතන ඡන්ද ටික ගන්න තියෙන ටිකක් නැති වෙනවා. අන්න ඒ වගේ වැඩ කටයුතු කරගෙන යන එක අපි අගය කරනවා. අන්න ඒක තමයි අපි කිව්වේ අපි රට බේර ගන්නම් ඔබතුමාලා තමාගේ පක්ෂේ අපට කරන තියෙන හේනේ දැන් ඔබතුමාලට වැඩි ඉවරයි. මේ වගේ ජේෂ්ඨයෝ පක්ෂයට සම්පතක් බවට පරිවර්තන වෙලා තියෙන අය අද මොනවද වෙලා තියෙන්නේ? අගමැතිතුමා තාමත් අනගිසේවයක් කළා තියෙනවා. මේවා බලාගෙන මං හිතන විතර අඬනවා ඇති මොකද්ද මේ පක්ෂයට වෙන්නේ? මේක තමයි සැබෑ තත්ත්වය. ඒ නිසා තමාලා ඕන එකක් කරත් කමන්නේ පක්ෂයට අපේ රටේ ආර්ථිකයත් එක්ක සෙල්ලම් කරන්න එපයි කියන එක අපි මේ ජේෂ්ඨ ඇමතිවරු සියලු දෙනාගෙම ඉල්ලනවා. ඒ කියන ගමනම ඔව් දැන් මම ඒ විතර නෙමෙයි මම කිව්වා මෙතන අඩු ගානේ එතන ටෙල් ටැංකියක් නෑ ටෙල් ටිකක් මේක international airport honorable deputy minister of finance and senior minister and prime minister you need 1 million liters of oil to be reserved to be stored in that international airport. Today, no more that Mattala is a normal airport. It's not a domestic airport. It has come into the status of being an international airport. So it has got to have the minimum standards that are expected that is of an international airport. And you don't have 1 million liters of oil there. You have only 100,000, 2 Bowsers. And if one airline comes and refuels, it will take a minimum of 90,000, which happened yesterday for Fly Dubai. And thereafter, there is no oil for the rest of the airlines to come. So how on earth do you call that this is sustainable development? This is cosmetic development at the expense of the people. And this is what we basically oppose, just to have a display to hit the headlines and to make no sense in economic terms. Now, when I said about the cost reduction, in India, you have the oil prices coming down. Sri Lanka is the only country when the world prices are coming down that we are increasing our prices. Not once, but twice, but 3 times. Today you can bring oil to Colombo port at 79 rupees a litre. And you're retailing that at 163. I don't know to say the difference is the spread between the profit, the inefficiency, the corruption, the hedgings, all put together. And that is the fact that the government is basically exploiting. So at least when the world price are coming down, give that relative reduction to the benefit for the consumer. It is not happening. I'm tabling Ceylon Today article dated 18th March saying no reduction in fuel prices, even though India reduces 2 rupees. Indian 2 rupees is 5 rupees in Sri Lankan terms. Now that is a substantial reduction. Why is it not happening? Because your job is the reduction that you all have in certain costs is increased on the other side with additional cabinet ministers taking place. The last time you increased oil was to ensure that the increase in costs owing to 5 new cabinet ministers and 6 new deputy ministers, cost was got to be reimbursed by the people. What reciprocity have those people got to do with some inefficient ministers that are being appointed? And that is what we are saying. අපට අවශ්‍ය වන්නේ අපේ රට ආරක්ෂා කිරීම මිසක් මේ අදක්ෂ ආණ්ඩුවක් ආරක්ෂා කිරීම නෙවෙයි. ඉතින් අපි මේ අවස්ථේ බලහත්කාරයෙන් ඉල්ලන ආණ්ඩුවකින් කරුණාකර තමල සංවර්ධනය කරන නාමයෙන් අද මේ රටේ තියෙන සල්ලිට සූරා කාලා මේ රටේ ආර්ථික කාබාසයට ලක් කරලා තියෙන අවස්ථාව මේක නවත්තන්න. මේ විහිළු කරන්න එපා රටේ ආර්ථිකත් එක්ක. අද ජනතාවට ජීවත් වෙන්න බෑ. මාසෙ පැඩිය සුමානකට මදි. අද අධ්‍යාපනයේ තමාගේ නිදහස් අධ්‍යාපනය කියන එක අද නාමික විතරයි තියෙන්නේ. හැම දරුවටම තමාගේ මාසෙකට රුපියල් 500ක් ගේන්න තියෙන තත්ත්වයක් ඇති කරලා තියෙනවා. චක්‍රලේඛන තිබ්බට ළමයි ඉස්කෝලේට ගන්නේ නැහැ සල්ලි ගෙනවේ නැත්තම්. අද රෝහල් වලට ගියොත් බෙහෙත් නැත. මේක තමයි සැබෑ තත්ත්වය. ඒ නිසා කරුණා කළා මේ කැබිනට් මණ්ඩලයේ 67 දෙනෙක් තියාගෙන වැඩක් නැහැ. දෙන්නේ 3 දෙනෙක් කොන්දක් නැත්තම් මේක ගැන කතා කරන්න. ඒ වගේම තමයි අද මේ කතා කරන අවස්ථාවේදී අපේ නියෝජ්‍ය කතානායකතුමනි අපි අහනවා මොකද්ද මේ සුරාබදු සම්බන්ධයෙන් තියෙනකොට කස්ටම්ස් එකේ කන්ටේනර් දෙකක් ආවා.
කවුද මේක ගෙනාවේ? කා වෙනුවෙන්ද? අද නොඑක් නම් මන් දන්නවා අරුන්දික ෆර්නෑන්ඩෝ කියලා තියෙනවනේ මොකද්ද මේ මගේ නම පාවිච්චි කරලා තියෙන්නේ අහිංසක මන්ත්‍රීවරුගේ ඇයි නම් පාවිච්චි කරන්නේ? ඒ වගේම ලක්ෂ්මන් මන්ත්‍රීතුමාගේ නම් ඉදිරිපත් වෙලා තියෙනවා. හැම දෙනාගේම නම් පාවිච්චි කරලා තියෙනවා. සැබෑ නම එළියට වෙලා නැහැ. කවුද? එයාගේ නෙමෙයි මාතරෙන් නෙමෙයිලු. මේක පුත්තලෙන් නෙමෙයිලු. පුත්තලෙන් කිව්වා මිල්වා යමතෝ වගේ ගෑවෙන්නේ නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් කුරුණෑගලෙන්ද? කුරුණෑගලෙන් නම් කවුද? මොකද්ද වෙන්නේ නැත්තේ? ඇයි ඔයගොල්ලෝ නිහඬව සිටින්නේ? තමාලගේ වැඩේ ඇවිල්ලා කියන අපිට කියන්නේ කියලා මේක කියන්නේ කියලා. මේක හරි වැඩන්නේ. ඉතින් එහෙනම් මේ රුපියල් 5ක් තියෙනකොට ප්‍රශ්නයක් ඇති කරන මේ ආණ්ඩුව මිලියන් 120ක් ගෙවන්න තිබ්බා. මිලියන් ලක්ෂ 20ක් ගෙවලා මේ ප්‍රශ්නේ නිහඬ කරලා තිබෙනව නේද? කවුද මේක පස්සේ ඉන්නේ? කාගේ නම පාවිච්චි කරලාද මේවා කටයුතු කරන්නේ? ඉතින් දැන් ඒ හැම මන්ත්‍රීවරයාම තමා දේශ බලන මම නෙවෙයි කියලා. එහෙනම් මම කියන්නේ කවුද කියලා ඇමතිවරයෙක් ඉදිරිපත් වෙනවද? නැත්නම් අපිට අවශ්‍යයි මේ සම්බන්ධයෙන්. දැන් ඇමතිතුමා උදේ කිව්වම මේක දෙපැත්තෙම අවශ්‍යතාවයක් තියෙන මේක හෙළිදරව් කරන්න කියලා. නමුත් ඇමති මේ ගන්න බොහොම නිහඬ ස්වරූපයක් කටයුතු කරනවා. දැන් පරීක්ෂා පාඩ මේකේ LC එක දැනගත්ත හැටිම දන්නවනේ කවුද LC එක පාවිච්චි කරේ? කවුද LC අරුවේ? ඔබතුමාලා නියම වෙලාවට නැහැ අපට අනේ ඔබතුමාලා කවදාකවත් අපි කරන්නේ නැහැ ඔබතුමා ඉතින් ප්‍රකාශයක් කරනවා කියන්නේ ඔබතුමාලා මෙතන මිලියන් 120ක දඩයක් ගන්න තියෙන අවස්ථාවක ලක්ෂ 20ක් ගහලා හරියනවද? අහිංසක මේ හාල් මැස්සෝ මිල රුපියල් 400න් 800ට වැඩි කරනවා කිසි ලැජ්ජාවක් නැතුව. ඉතින් මේ පරීක්ෂණ කරන්න ඕනද අද මුළු කැබිනට් මණ්ඩලයම දන්නවා කවුද ඇමති කියලා? ඔබතුමා දන්නේ නැහැ. එන අපේ විනිමය වංචා කළා පවුන්ඩ් 3500ක් ගෙනල්ලා දැන් මේ කවුද කියන එක හෙලි කරනවද? රවි කරුණාරත්න කියනවාද? එයාගේ පාස්පෝර්ට් එකක් ඉම්පෝට් කරලා තියෙන්නේ. ඒ කවුද කරන්නේ? මම අහනවා කවුද වංචා කරලා විනිමය මම කියනවා ඒ විනිමය පරීක්ෂණය තියෙන මට බය විනිමය වංචා කළා පාස්පෝර්ට් එකක් පරීක්ෂණය තියෙන මම දැස ලක්ෂ මිලියන් US $3 මිලියන් රටට ගෙනාවා. මේක අවුරුදු 4ක් ඇදගෙන යනවා. අද උත්තර දෙන්න බැරි තත්ත්වයක් ඇතිලා තියෙනවා. මම අස්වර්ට කියනවා මේ පාර්ලිමේන්තුව වරප්‍රසාද නැතුව එළියට ලෝක කියන්න මම අපහාස නඩුවක් කරා එතුමාට පෙන්නන්න අර මැලිබර්න් එක බිස්කට් වගේ නෙමෙයි මේ ප්‍රශ්නේ අපට බය නැහැ මේවා කියන්න ඔබතුමා චෝදන ඉදිරිපත් කරනවා මැලිබර්න් ඉතින් ගමන අපේ විනිමය හොරගම් කරනවලු අපි මේ රට සල්ලි කියන හොරගම් කරනවලු අපි අහනවා මොනවද ඒකේ තියෙන වැරද්ද අපේ අවුරුදු රටේ ඉඳි මොනවද කරන්නේ නැත්තේ මැලිබන් එක පන්නලා තියෙන මේ වගේ හොරු ඉතින් දැන් අපෙන් අහන අපි කියනවාද ඔබතුමා ඉලක්ක කර මං කිව්වා මමයි විනිමය ගෙනාවේ රටට මං අභියෝග කරනවා බලන්න කොහෙද වැරද්ද තියෙන්නේ කියලා I'll take as long as you give me You have exceeded by about 4 minutes. Well, the problem was created by your people, not by our people. 15 minutes more. Yeah. So don't. Can you wind up now? Yes, sir. If you say so, we'll do that. But just give us a 5 minutes to bring it to a... we'll try to do that. So, මං අහනවා නියෝජක කතානායකතුමනි, ඔබතුමා ඊයේ ලස්සන මං ඇහුවා රූපවාහිනිය බලාගෙන ඉන්නකොට මෙතන මේ ලිප්ස්ටික් ගාලා ඉන්න කට්ටිය ඉන්නවා කියලා ලොකු සද්දයක් ඇති වුණා එතට. ඒක අද පස්සනේ වාර්තා කරලා තියෙනවා. මේ නියෝජක කතානායකතුමා මේ ලිප්ස්ටික් ගැන කතා කළා කාන්තාවට යම් විදිහේ ප්‍රශ්නයක් ඇති කරා. මං හිතන්නේ ඒක කිසි ප්‍රශ්නයක් කියලා. ඒගොල්ලෝ තියෙන තාවට ලස්සන වුණා මිසක් ඒකේ අඩු වෙන්නේ නැහැ. ඒක එක්කෙනෙක්ට බලපෑව විතරම ඔබතුමා හරියට කියලා ඇති. ඒක බලලා ඒක වුණා නම් එක්කෙනෙක්ට එයාට ප්‍රශ්නයක් ඇතුණා මිසක් මම හිතන්නේ කිසි ප්‍රශ්නයක් ඇතුණා කියලා. නමුත් අන්න ඒ වගේ ඔබතුමා මේ අර කිව්වා වගේ ලිප්ස්ටික් ගාලා ඔබතුමාලගේ ආණ්ඩුව මේ රටේ ආර්ථිකය මේ සංවර්ධනය කරන ලිප්ස්ටික් ගාවා වගේ. ඒ ලිප්ස්ටික් ගැලෙවට පස්සේ මෙලෝදියක් නැහැ එතන. අර බොලිවුඩ් ෆිල්ම් එකක් වගේ. ගෙනියනවා බලන්න ෆිල්ම් එකක් පැය දෙකකට පස්සේ යකෝ එක තැනකම හිර වෙලා තියෙන්නේ. අන්න ඒ වගේ සංවර්ධනයක් තමයි තියෙන්නේ. මම ඒව නොරොච්චෝලියේ සංවර්ධනයක් තිබ්බා විදුලි බිල අඩුන්නේ නැහැ. මත්තල එයාපෝට් එකක් ඇතු වුණා පැසෙන්ජර්ලා වැඩි වෙයිද කියලා අපි බලමු. අපි හම්බන්තොට වරායක් කරුවා සංවර්ධනයේ මේකේ කන්ටේනර් ප්‍රමාණය අඩු වුණා මිසක් වැඩි වුණේ නැහැ. ඒ වගේම කොළඹ වරාය සංවර්ධනයක් ඇතු වුණා ජීවනද වැඩි වුණා මිසක් අඩු වුණේ නැහැ. ඉතින් ඒ නිසා මම මේ අවස්ථාවේ කියන්නේ ඊටම තෝනේ කමින් මේ මම කිව්වා වගේ මේ
සුරාබදු සම්බන්ධයෙන් කරුණාකරලා ඇමතුමා ඔබතුමාලා වැඩි කල් යන්නේ නැහැ ඔබතුමාලා දන්නවා මේක යටපත් කරන ගමනක් තියෙන්නේ මම මේ අවස්ථාවේ ඕනකමින් වගකීමකින් කියනවා මේක කාගේ ඕනකම නිසාද මේක යටපත් කරන්නේ නැත්නම් ඔබ දවසෙන් දෙකෙන් තුනෙන් හොයාගන්න පුළුවන් මේවා අමාරු නෑ කවුද LC අරුවේ අපිට කියන්න ඔබතුමාලා දන්නවා කවුද මේ ඉදිරිපත් උනේ සම්බන්ධයෙන් ඒ සම්බන්ධ මෙන්න මෙතර මේක මිලියන 120ක් මේකේ දඩ ගහන්න ඕනේ කියලා අද ඇවිල්ලා කිව්වේ මට ඇමතිවරයෙක් මම ඒ නම් කරන්නේ නැහැ මොකද මම ඒ අගය කරන එතුමා ඇවිල්ලා අපිට කිව්ව එක ඒගොල්ලෝ කියනවා අනේ අපිට වෙලා තියෙන දේ මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට මෙවැනි පිටස්වර පුද්ගලයෝ ඇවිල්ලා මේ වගේ දේවල් කරලා රට නැති කරන එක තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නැතුණත් කමන්නේ නමුත් රට නැති වෙන එක නැති වෙන එක තමයි ප්‍රශ්නේ තියෙන එක අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂ පුද්ගලෙක් අපිට කිව්වා එහෙනම් මම තව මිනිත්තුවක් අපිට තියෙනවා වෙලා තියෙනවා මම ඔතුමා ඉල්ලීම පරිදි මම මිනිත්තුවෙන් අවසන් කරන්නම් ඒ වගේම තමයි the other one I basically ask at this particular moment is the trink oil tanks. This was given to the Lanka Indian Oil Company about 8-9 years ago, maybe 10 years ago. And today, Honorable Deputy Petroleum Minister Mr. Sarna Gunawardena, on a particular interview on a TV channel, mentioned that Sushil Premajayant had brought a cabinet paper to abrogate this agreement and to basically take it back. Now I am informed that the Ceylon Petroleum Terminal Company chairman has been told to take this oil tanks back again and negotiate going on. Is this correct? We want when a time that you're trying to bring amendments to the oil refinery and all those things that are there, we're asking you, is this correct? And if that is the case, is it sensible when there's investment in the country that you're trying to basically have a problem by abrogating this agreement? Worse so is that you're basically dealing with an Indian company at a time when we are trying to basically ensure that the Indian support is given to us. Are you on one side trying to intensify anti-Indian campaign that is going on? On one side, you're bringing Chinese exporters into this country, you're bringing Chinese investors to this country, and also on the other side, you're basically chasing away the Indian investors that have invested a hell of a colossal amount of money at a time when India is absolutely essential friend to us. So we are asking, if the Deputy Minister of Petroleum, Sarna Gunawardena, says that the Sushil Premajayant has basically put forward a cabinet paper to abrogate this, is it correct? If not, ensure that the correction and there's an apology given to LIOC or the Indian government for basically trying to create unwanted problems that are there. So all I want to say is, end of everything, the benefit should accrue to the people, not to an incompetent or a corrupt government, but the benefit must accrue to the people of this country. And that is what we, the United National Party, is very concerned, because the economy is in absolute dire straits. And when this country's economy is put to absolute test, that we are the ones who have to come and resurrect this country back into its normal order. Thank you, sir. Thank you.